උතුම් වූ 500ක් මහා ආර්ය ශ්‍රාවකයන් වහන්සේලා සිහිපත් කරවමින් ගාල්ල ඉමදෝව පොළ භූමියේ පැවැත්වෙන පංචසතික ශ්‍රාවක මහා දක්ෂිණාවට සමගාමීව සිදු කරනු ලබන සජීව ධර්ම දේශනා මාලාව ඔක්තෝබර් මස 3 වන දින සවස 6 සිට පසුදා උදෑසන 6 වන තෙක් පුරා 12 හෝරාවක් සවස 6ට සම්බුද්ධ පූජාව සහ වන්දනාව මෙහෙයවීම පූජ්‍යපාද කහගොල්ලේ සෝමවංශ නායක ස්වාමීන් වහන්සේ. රාත්‍රී 7ට ධර්ම දේශනාව දේශකයාණෝ පූජ්‍යපාද කැලණියේ සාසන වංශ ස්වාමීන් වහන්සේ. රාත්‍රී 10ට ධර්ම දේශනාව දේශකයාණෝ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ස්වාමීන් වහන්සේ. අලුයම 1ට ධර්ම දේශනාව දේශකයාණෝ පූජ්‍යපාද පන්නල ධම්මිස්සර ස්වාමීන් වහන්සේ. හිමිදිරි උදෑසන 4ට ධර්ම දේශනාව දේශකයාණෝ පූජ්‍යපාද අලුත්ගම පඤ්ඤාසාර ස්වාමීන් වහන්සේ. අනුශාසකත්වය ඉමදුව විවේකාරාම විහාරස්ථානය. සංවිධානය පින්පොතේ අපි සංසදය. විමසීම 070 39 23 400 077 44 26 281. දකුණු ලකින් ඇසෙනා සදහම් ස්වරය වෙත ගනිමින් දුලබ වූ මනුසත් භවයේ කුසල් උපදවා ගන්නට ඔබ පින් සිතින් පැමිණෙන්න. මාධ්‍යාලෝකය, බෞද්ධයා මාධ්‍ය ජාලය.